29 වෙනි ප්‍රශ්නේ. X දරාළු සාම්පලයක කැල්සියම් කාබනේට්, පොටෑසියම් කාබනේට් සහ නිෂ්ක්‍රීය ද්‍රව්‍යයක් අඩංගු වේ. X කැල්සියම් කාබනේට් සහ පොටෑසියම් කාබනේට් මවුල අනුපාතය 2:1 කියලා දීලා තියෙනවා. X වල වියලි කුඩු කරන ලද ග්‍රෑම් එකක සාම්පලයක් වැඩිපුර HCl සමග ප්‍රතික්‍රියා කරන ලදී. භාවිත කළ HCl වල සාන්ද්‍රණය සහ පරිමාප පිළිවෙලින් දීලා තියෙනවා. ප්‍රතික්‍රියාව අවසන් වූ පසු ඉතිරි වී ඇති HCl ප්‍රමාණාත්මක වෙත කර NaOH සමග අනුමාපනය කරන ලදී. තොර අන්ත ලක්ෂයේදී බියුරේට් පාඨාංගය දීලා තිනවා. X දරාළු සාම්පලයේ කැල්සියම් කාබනේට් ප්‍රතිශතය කීයද කියලා තමයි අපෙන් අහන්නේ. හරි. එතකොට කියලා තිනවා මෙන්න මේ X දරාළු සාම්පලයක් තියෙනවා. ඒකේ කැල්සියම් කාබනේට් තියෙනවා, පොටෑසියම් කාබනේට් තියෙනවා, නිෂ්ක්‍රීය ද්‍රව්‍යයක් තියෙනවා. ඊට අමතරින් කියලා තිනවා කැල්සියම් කාබනේට් අණු පොටෑසියම් කාබනේට් අනුපාතය 2:1 කියලා. මම එතකොට කරේ පොටෑසියම් කාබනේට් මවුල ගාන x කියලා ගත්තා. කැල්සියම් කාබනේට් මවුල ගාන 2x වෙනවා. මොකද මවුල අනුපාතය 2:1 හින්දා. ඊට පස්සේ අපි ප්‍රතික්‍රියා ටික පිළිවෙල ලියනවා. මෙතකොට පළවෙනි ප්‍රතික්‍රියාව තමයි කැල්සියම් කාබනේට් HCl එක ප්‍රතික්‍රියා කරලා අපි දන්නවා කැල්සියම් ක්ලෝරයිඩුයි හයිඩ්‍රජනුයි CO2යි හදනවා. ඒ හින්දා මේ ප්‍රතික්‍රියාව ලියාගෙන අපි තුලිත කරගමු. මේ පැත්තේ Cl දෙකක් තියෙනවා. මෙතන Cl දෙකක් දැම්මහම HCl දෙකක් දැම්මම මේ ප්‍රතික්‍රියාව තුලිතයි. ඊට පස්සේ ඊළඟ ප්‍රතික්‍රියාව ගත්තොත් පොටෑසියම් කාබනේට් HCl එක KCl උයි H2O CO2යි හදනවා. එතකොට මේකෙත් ගත්තොත් මේ පැත්තට පොටෑසියම් දෙකක් තියෙනවා. ඒකින්ද මේ පැත්තට පොටෑසියම් දෙකක් දාන්න ඕනේ. ඒකින්ද මේ පැත්තට Cl දෙකක් වෙනවා. ඔන්න ඒ ප්‍රතික්‍රියාවත් අපි තුලිත කරා. එතකොට ඒක කියන්නේ HCl දාලා මේතන දාපු HCl වලින් ඉතිරි වෙන HCl ටික ආයි NaOH එක අනුමාපනය කරනවලු. එතකොට බියුරේට් පාඨාංකය ඝන සෙන්ටිමීටර් 15යි කියලා දීලා තියෙනවා. අපිට දැන් හොයාගන්න පුළුවන් මෙතන ප්‍රතික්‍රියා කරපු මුළු NaOH මවුල ප්‍රමාණය. කියන්නේ ඝන ඩෙසිමීටරයට මවුල 0.1ක සාන්ද්‍රණයක් සහිත NaOH තමයි අරන් තින්නේ. ඝන සෙන්ටිමීටර් 15ක තියෙන්න ඕනේ. එතකොට 1.5 වාරයක් ධාරින 3යි මවුල ප්‍රමාණය. එතකොට NaOH ප්‍රතික්‍රියාවට වැය වෙලා තියෙන 1.5 වාරයක් ධාරින 3ක්. එතකොට ස්ටොයිකියෝම විදියට අණුව HCl උත් 1.5 වාරයක් ධාරින 3ක් ඉතිරි වෙලා තියෙනවා අර දෙකත් එක්ක ප්‍රතික්‍රියා කරලා. ඊට පස්සේ අපිට හොයාගන්න පුළුවන් ප්‍රතික්‍රියාවට සහභාගී වෙච්ච මුළු HCl මවුල ප්‍රමාණය. ඒ කියන්නේ මුළු සාන්ද්‍රණය ගත්තොත් ඝන ඩෙසිමීටර් මවුල 0.3ක HCl තමයි අරන් තින්නේ. සම්පූර්ණ HCl පරිමාව අරන් තිනවා ඝන සෙන්ටිමීටර් 25. ඒ කියන්නේ 3.5 වාරයක් ධාරින 3යි මවුල. එතකොට සම්පූර්ණ HCl ප්‍රමාණය 4.5 වාරයක් ධාරින 3යි. ඉතිරි වෙච්ච HCl ප්‍රමාණය 1.5 වාරයක් ධාරින 3යි. එතකොට අපිට පුළුවන් හොයාගන්න මෙන්න මෙතන දින ප්‍රතික්‍රියා කරපු මුළු HCl මවුල ගණන. එතකොට කැල්සියම් කාබනේටුයි පොටෑසියම් කාබනේටුයි සමග ප්‍රතික්‍රියා කරපු මුළු HCl මවුල ගණන හොයන්න පුළුවන්. ඒක එනවා 6 වාරයක් ධාරින 3යි කියලා. මම දැන් මෙතන ගත්තා පොටෑසියම් කාබනේට් X කැල්සියම් කාබනේට් 2x මවුල කියලා. ඒක දානකොට පොටෑසියම් කාබනේට් x නම් මේක 2x නම් ස්ටොයිකියෝමි අණුව මේක 4x සහ මේක 2x වෙනවා. මෙන්න මේ සම්පූර්ණ මවුල වල එකතුව සමානයි මෙන්න මේ අගය කියලා අපිට එනවා. එතකොට 6x සමානයි 6 වාරයක් ධාරින 3යි x සමානයි 1 වාරයක් ධාරින 3යි කියලා ඔන්න මම එක්ස්ට්‍රා අගයක් හොයාගන්නවා. එතකොට ඒගොල්ලෝ අපෙන් අහන්නේ කැල්සියම් කාබනේට් ප්‍රතිශතයනේ. එතකොට මම මෙතන හොයාගෙන තිනවා කැල්සියම් කාබනේට් මෞලික ස්කන්ධය. ඒතකොට කැල්සියම් කාබනේට් මුළු මවුල ගත්තොත් 2x ප්‍රමාණයක් තියෙන්නේ. ඒ කියන්නේ 2x කියන්නේ 1 වාරයක් ධාරින 3ක්. කියන්නේ 2 වාරයක් ධාරින 3ක් තමයි මුළු මවුල ප්‍රමාණය. එතකොට කැල්සියම් කාබනේට් ප්‍රතිශතය ගන්න කලින් මම කැල්සියම් කාබනේට් තියෙන ස්කන්ධය හොයන් ඉන්නවා. කැල්සියම් කාබනේට් ස්කන්ධය ගත්තොත් 2 වරක් ධාරින 3 වාරයක් ඒකේ මෞලික ස්කන්ධෙන් ගුණ කරනවා. එතකොට අපිට උත්තරේ එනවා 0.2 ග්‍රෑම් කියලා. ඊට පස්සේ කැල්සියම් කාබනේට් ප්‍රතිශතය ගත්තොත් යට එනවා සාම්පලයේ මුළු ස්කන්ධේ ග්‍රෑම් 1යි කියලා.
උඩට එනවා කැල්සියම් කාබනේට් ස්කන්ධය 0.2 ග්‍රෑම් කියලා. ඊට පස්සේ ප්‍රතිශතයක් හොයන ඉන්දයකට 100% ගුණ කරනවා. අවසානයේ අපිට උත්තරේ එනවා 120යි කියලා. අපිට උත්තරේ විදිහට තෝරගන්න පුළුවන්. උත්තරේ අංක 3 කියලා.